Hello guys, welcome back to the West Coast Tattoo Studio channel. ඉතින් guys, අද අපි හිතුවා tattoo එකක් කරද්දී ඒ tattoo එකේ final outcome එකට final output එකට directlyම බලපාන factors කීපයක් ඔයාලා එක්ක කතා කරන්න ඕන කියලා. tattoo එකක් කරනවා කියන්නේ needle groupings වලින් යම් කිසි color එකක් human skin එකට directly inject කරන එකට කියලා සරලව කියන්න පුළුවන්. ඉතින් අද වෙද්දී human skin එකට මේ විදිහට colors deposit කරලා කරන creation වලින් various patterns create කරන්න ලෝකේ ඉන්න tattoo artistලා අද සමත් වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා tattoo industry එකේ equipment ඒ වගේම hardware පැත්ත ගැනත් අද අපි කතා කරන්න හිතුවා. ඒවා tattoo එකට ඔයාගේ final outcome එකට directly hit කරන්න සහ helpful වෙන්නේ කොහොමද කියන එක ඔයාලට දැනගන්න. ඉතින් අද අපි tattoo එකක final outcome එකට බලපාන factors පහක් ඔයාලට අරගෙන ආවා. ඒ වගේම මේ factors පහත් එක්ක තව bonus factor එකකුත් අපි මේ වීඩියෝ එක අවසානයේදී ඔයාලට අරගෙන එනවා. මේ වීඩියෝ එක ඔයාලා ඉවර වෙනකම්ම බලන්න මේ factors පහ කොහොමද එකකට එකක් link වෙන්නේ සහ මේ factors පහ ඔයාගේ final tattoo එකේ outcome එකට කොච්චර useful වෙනවද කියන එක. සහ ඔයාලා මේ ගැන කොච්චර දැනුවත්ද කියන එකත් අද ඔයාලට බලන්න පුළුවන්. Okay guys, ඉතින් අපි අද කතා කරන්න යන පළවෙනි ෆැක්ටර් එක තමයි tattoo machine එක. ඉතින් මේ tattoo machine ගැන කතා කරද්දී ලෝකේ අපිට දැනටමත් දකින්න පුළුවන් tattoo machines ಜಾති කීපයක් ගැනත් මතක් කරලා දෙන්න හිතුවා. ඉතින් මේ machines අතර coil machines, එහෙම නැත්නම් traditional machines, ඒ වගේම rotary machines සහ pen machines විදිහටත් අපිට categories තුනක් යටතේ දැනට ලෝකේ භාවිතා වෙන tattoo machines විදිහට දකින්න පුළුවන්. ඉතින් අපි මේ කතා කරපු tattoo machines ಜಾති තුන ගැන වෙනම segment එකකින් ඔයාලට ඒ වගේ තියෙන වාසි අවාසි සහ ගැටලු වගේ දේවල් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් පොදුවේ tattoo machines වලින් directly ඔයාගේ tattoo එකට බලපෑම් වෙන්න පුළුවන් මෙන්න මේ වගේ situations වලදී. ඉතින් ඔයා බලන්න ඔයාට මෙන්න මේ වගේ situations වලට face කරන්න වෙලා තියෙනවද කියලා. පළවෙනි සිටුේෂන් එක තමයි ඔයා ටැටූයින් සෙෂන් එකක ඉන්නවා නම් ඔයාගේ ටැටූ මැෂින් එකෙන් අධික විදිහට රස්නයක් එහෙම නැත්නම් ඔයාගේ ටැටූ මැෂින් එක ඕනවට වැඩිය හීට් වෙනවා නම් මෙන්න මේ සිටුේෂන් එකත් ඔයාගේ ටැටූ මැෂින් එකෙන් ඔයාගේ ටැටූ එකේ ෆයිනල් අවුට්කම් එකට ඇති කරන්න පුළුවන් හිට් එකක්. ඉතින් එහෙම වෙන්න හේතුව තමයි ඔයාගේ මැෂින් එකේ කම්පැනි එක වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම මැෂින් එකේ බිල්ඩින් ක්වොලිටි එක ඒ වගේ දේවල් මෙන්න මේ මැෂින් එකක් හීට් අප් වෙන්න බලපානවා. ඉතින් ඒ හීට් අප් වෙනවා කියන එකෙන් අදහස් කරන්න පුළුවන් ඔයාගේ මැෂින් එකේ නීඩල් එක පුෂ් කරලා දෙන්න තියෙන එනර්ජි එක හීට් එක විදිහට අපතේ යනවා. ඉතින් මෙන්න මේ විදිහට හීට් එක විදිහට මේ මැෂින් එකේ එනර්ජි එක අපතේ යනවා කියන්නේ ඔයාගේ මැෂින් එක ටිකක් ස්ලෝ ඩවුන් වෙන්න ඒක හේතුවක් වෙනවා. ඉතින් මේ විදිහට ඔයාගේ ටැටූ මැෂින් එක හීට් වෙනවා නම් ටැටූ සෙෂන් එකක් අතරතුර ඔයා එස්ටිමේට් කරන ටයිම් පීරියඩ් එකක් තියෙනවා. ඔයාගේ ටැටූ එක මෙන්න මේ කාලය අතරතුර ෆිනිෂ් කරනවා කියලා. ඉතින් ඔයා ඒ එස්ටිමේට් කරන කාලය අතරතුර මේ ටැටූ මැෂින් එක හීට් වෙලා ස්ලෝ ඩවුන් වුණාම ඔයාට ඒක ෆිනිෂ් කරගන්න බැරි වෙන්න chance එකක් තියෙනවා. ඒ වගේම ඔයාගේ ටැටූ මැෂින් එකේ අධික noise එකක් එනවා නම් අනිත් ටැටූ මැෂින්ස් වලට හරි ඔයාගේ ටැටූ මැෂින් එකේ regular එන noise එකට වැඩිය වෙනස් ශබ්දයක් අධික ශබ්දයක් එනවා නම් අන්න ඒ සිටුේෂන් එකත් ඔයාගේ ටැටූ මැෂින් එකේ එනර්ජි එක ශබ්දයේ විදිහට අපතේ යනවා කියලා පින්නන්න පුළුවන්. ඒ වගේම අනික් අතට ඔයාගේ ටැටූ මැෂින් එක ටැටූ සෙෂන් එකක් අතරතුර ගොඩක් ලොකු ভাইබ්‍රේෂන් එකක් ඔයාගේ අතට දෙනවා නම් ඒ සිටුේෂන් එකත් අපිට කියන්න පුළුවන් ඔයාගේ ටැටූ මැෂින් එකේ එනර්ජිය කම්පණය විදිහට අපතේ යන සිටුේෂන් එකක් කියලා. ඉතින් අපි මේ කතා කරපු රීසන්ස් කීපයම ඩිරෙක්ට්ලිම බලපානවා ඔයාගේ ටැටූ මැෂින් එක ස්ලෝ ඩවුන් කරන්න. ඉතින් එන්න ඒ වගේ හේතුත් එක්ක ඔයා ටැටූ මැෂින් එකක් පර්චේස් කරන්න යද්දී මේ ටැටූ මැෂින් එක හීට් වෙන එකක්ද නැත්නම් ටැටූ මැෂින් එකේ කම්පැනි ඒ වගේම ඒකේ බිල්ඩින් ක්වොලිටි එක මොන වගේද කියලා ඔයාගේ ටැටූ මැෂින් එක විදිහට ඔයා පික් කරගන්න එක අනිවාර්යෙන් කරන්න ඕන දෙයක්. ඉතින් ටැටූ එකක ෆයිනල් අවුට්කම් එකේ ලුක් එකට මේ ටැටූ මැෂින් එක කොහොමද බලපාන්නේ කියලා ඔයාලට යම් අවබෝධයක් ලැබෙන්න ඇති. නමුත් අපි මේ ගැන දීර්ඝ වශයෙන් කතා කරමු සෙග්මන්ට් එකෙන් සෙග්මන්ට් එකට. අද අපි ඔයාලට සෙග්මන්ට් පහක් අරන් ඇවිල්ලා තියෙන නිසා මේක අපි කෙටියෙන් තමයි ඔයාලට ගේන්නේ. Okay guys, දෙවෙනි ෆැක්ටර් එක තමයි ටැටූ මැෂින් පවර් සප්ලයි එක. ඉතින් මෙන්න මේ පවර් සප්ලයිස් ಜಾති ගැන අපි කතා කරන්න ගත්තම මේ
power supply එක තමයි ඔයාගේ tattoo machine එකට අවශ්‍ය කරන voltage එකයි සහ watt සංඛ්‍යාවයි දෙකම generate කරලා ඔයාගේ machine එකට ගෙනල්ලා දෙන්නේ. ඉතින් මේ power supplies අතර ඔයාලා දකින power supplies ಜಾති විශේෂයෙන්ම දෙකක් තියෙනවා. එකක් analog power supplies, අනිත් එක තමයි digital power supplies. ඉතින් අපි බලමු මේ analog power supplies සහ digital power supplies වෙනස් වෙන්නේ කොහොමද කියන එක. analog power supply එකකින් විශේෂයෙන්ම ඔයාට monitor කරන්න පුළුවන් වෙන්නේ analog power supply එකෙන් output කරන voltage එක විතරයි. ඉතින් digital power supply එකක් use කරන කෙනෙකුට monitor කරන්න පුළුවන් දේවල් දෙකක් තමයි duty cycle එක සහ ඒ වගේම hertz සංඛ්‍යාව. ඉතින් මෙන්න මේ දේවල් මොනවද කියලා අපි දැන් බලමු. ඉතින් වඩාත් හොඳ power supply එකකින් ඔයාගේ tattoo machine එකට අවශ්‍ය කරන හරිම voltage එක සහ හරිම watt සංඛ්‍යාව machine එකට ගන්න පුළුවන්කම තියෙනවා. විශේෂයෙන්ම මේ machine එකට අදාළ company එකම manufacture කරපු power supply එක තියෙනවා නම් මේක වඩාත් match වෙනවා කියලාත් අපි ඔයාලට කියන්න ඕන. එහෙම match මේ නැති වුණත් ඔයාලා තත්ත්වයෙන් හොඳ power supply එකක් choose කරනවා නම් ඔයාලට ගොඩක් benefit මේ power supplies වලින් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ tattoo machine එක continuously session එක ඇතුළතදී run කරන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම ඔයාලා හොඳ power supply එකක් choose කරන්න ඕන. මොකද මේ හොඳ power supply එකකින් තමයි ඔයාගේ machine එකට අවශ්‍ය කරන හරිම voltage එක සහ හරිම watts energy එක දෙන්නේ. ඉතින් ඔයාලට දැන් පැහැදිලි ඇති මේ power supply එක කියන එකත් tattoo sessions වලට සහ ඔයාගේ tattoo එකේ final outcome එකට කොච්චර helpful වෙනවද කියන එක. Okay guys, තුන්වෙනි factor එක තමයි stitch frequency එක. ඉතින් guys මෙන්න මේ stitch frequency එක කියන එකත් ඔයාලගේ tattoo එකේ finish එක හරිම තැනට හරිම වෙලාවෙදි ගේන්න හරිම වැදගත් වෙන technique එකක්. ඉතින් මොකද්ද මේ stitch frequency එක කියන්නේ? stitch frequency එක කියන්නේ guys සරලව කිව්වොත් ඔයාගේ tattoo machine එකේ needle එක තප්පරයක් ඇතුළේදී bounce වෙන up down වෙන වාර ගණන කියලා සරලව කියන්න පුළුවන්. ඉතින් ලෝකේ තියෙන tattooing styles වලින් එකකට එකක් වෙනස් styles තියෙනවා වගේම මෙන්න මේ stitch frequency එකත් මෙන්න මේ tattooing styles වලින් styles වලට එක එක විදිහට up down වෙනවා. ඉතින් ඔයා මේ tattooing style එකෙන් style එකට මේ stitch frequency එක හරියටම set කරගන්නත් ඔයා වග බලා ගන්න ඕන. ඉතින් මේ stitch frequency එක කියන එක කොහොමද monitor කරන්නේ? මේක monitor කරනවා නම් අපිට කරන්න තියෙන්නේ හොඳ තත්ත්වයේ power supply එකක් purchase කරන එක. මෙන්න මේ හොඳ තත්ත්වයේ digital power supply එකකින් පුළුවන් ඔයාලට stitch frequency එක monitor කරන්න. ඒ වගේම ඔයා කරන්න යන tattoo එකේ pattern එකේ හැටියටත් මේ stitch frequency එක ඔයා කොච්චර set කරගන්නවද කියලා ඔයා දැනුවත් වෙලා ඉන්න ඕන කියන එකත් අපි මේ වෙලාවේ මතක් කරනවා. ඉතින් මේ stitch frequency එක ඔයා tattoo session එකකදී ඒ අදාළ tattoo එකට ඕනෑමටත් වැඩිය stitch frequency එක set කරලා තියෙනවා නම් ඒකත් ඔයාගේ tattoo එකට directlyම effect වෙනවා. ඒ වගේම ඔයා tattoo session එකේදී ඔයාගේ stitch frequency එක අවශ්‍ය ප්‍රමාණයට වඩා අඩුවෙන් set කරලා තියෙන එකත් tattoo session එකට directlyම hit වෙනවා කියලා මේ වෙලාවේ කියන්න ඕන. ඉතින් guys හොඳ තත්ත්වයේ power supply එකක් අනිවාර්යයෙන්ම ඔයාලට stitch frequency එක monitor කරන්න ඕනේ නම් පාවිච්චි කරන්න වෙනවා. ඒ වගේම ඔයාලට දැන් අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න පුළුවන් වෙයි මේ stitch frequency එක කියන එකත් power supply එක සහ tattoo machine එක අතර මේක link වුණේ කොහොමද කියන එකත් මේ තුනම එක වගේ කොච්චර දුරට tattooing වලට useful වෙනවද කියන එකත්. Okay guys අපේ හතරවෙනි factor එක තමයි foot pedal එක. ඉතින් guys tattoo foot pedals ගැන කතා කරද්දී ඔයාලා market එකේ සහ internet වලින් ගොඩක් ಜಾති foot pedals දැනටමත් දැකලා තියෙන්න පුළුවන්. ඉතින් guys අපි අර කලින් කතා කරපු tattoo power supply එකෙන් ඔයාගේ tattoo machine එකට එන electricity එක ඕන වෙලාවෙදී electricity එක pass කරන්නත් ඒ වගේම ඔයාට අනවශ්‍ය වෙලාවට cut off කරන්නෙත් මෙන්න මේ tattoo foot switch එකෙන්. ඉතින් guys ඔයාලට මේ side එකෙන් දකින්න පුළුවන් විදිහේ foot switch ඔයාලා ගොඩක් දුරට දැනටමත් දැකලා ඇති. ඉතින් මෙන්න මේ විදිහේ සරල ඇටවුමක් විදිහට manufacture කරපු foot switch ඔයාලගේ tattoo එකේ final outcome එකට directlyම hit කරනවා guys. ඉතින් අපි බලමු මේ foot switch එක කොහොමද ඔයාගේ tattoo එකට directly effective වෙන්නේ කියන එක. ඉතින් මෙන්න මේ වගේ tattoo foot switch වල තියෙන unstable look එක සහ unstable manufacture quality එක නිසා ඔයාගේ tattoo machine එකට අවශ්‍ය කරන power එක මේ power supply එකෙන් ඔයාගේ tattoo machine එකට අවශ්‍ය කරන electricity එක හරියාකාරව pass කරන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේ pass කරන්නේ නැති වෙන්න හේතුව තමයි මේ foot switch එකේ තියෙන unstable construction එක. ඉතින් example එකක් විදිහට ගන්නවා නම් ඔයාගේ tattoo machine එකට foot switch එක හරහා නොකඩවා එන electricity එක ඔයාගේ මේ foot switch එකේ තියෙන unstable construction එක නිසා
මේ ඉලෙක්ට්‍රිසිටි එක බ්‍රේක් ඩවුන් වෙන්න පුළුවන්. එක්සාම්පල් එකක් විදිහට ඔයාගේ පවර් සප්ලයි එකකින් ඔයාගේ ටැටූ මැෂින් එකට නොකඩවා එන ඉලෙක්ට්‍රිසිටි එක මෙන්න මේ ඔයාගේ ෆුට් ස්විච් එක සීරු මාරු වීම උඩ එන ඉලෙක්ට්‍රිසිටි එක බ්‍රේක් ඩවුන් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ සඩන් වෝල්ටේජ් බ්‍රේක් ඩවුන්ස් වලදී ඔයාගේ ටැටූ එකේ අවුට්ලයින්ස් වල ක්වොලිටි එක ෂාප්නස් ඒ වගේම බෝල්ඩ් ලුක් එක වගේ දේවල් මෙන්න මේ සඩන් ඉලෙක්ට්‍රිසිටි බ්‍රේක් ඩවුන්ස් නිසා නැති වෙලා යන්න පුළුවන්. ඒ වගේම මේ සඩන් ඉලෙක්ට්‍රිසිටි බ්‍රේක් ඩවුන් ඔයාගේ ටැටූ සෙෂන් එකේ ඔයා කලර් සෙෂන් එකක හිටියත් ඔයා බ්ලැක් ඇන්ඩ් ග්‍රේ සෙෂන් එකක හිටියත් ඔයාගේ ටැටූ එකේ ෆයිනල් අවුට්කම් එකට මෙන්න මේ වගේ ඉලෙක්ට්‍රිසිටි බ්‍රේක් ඩවුන් ඩිරෙක්ට්ලිම බලපානවා. ඉතින් මෙන්න මේ වගේ සඩන් ඉලෙක්ට්‍රිසිටි බ්‍රේක් ඩවුන්ස් අපිට අවොයිඩ් කරගන්න ඕන නම් අපි අනිවාර්යයෙන්ම හොඳ තත්ත්වයේ තියෙන ෆුට් ස්විච් එකක් පාවිච්චි කරන්න ඕන කියලා මේ වෙලාවේ අපි ඔයාලට මතක් කරනවා. ඕකේ ගයිස්, අපේ පස්වෙනි ෆැක්ටර් එක තමයි correct tattoo needle එක. ඉතින් අපි මේ කලින් කතා කරපු ෆැක්ටර්ස් ඔක්කොම එකතුවෙන් තමයි මේ correct tattoo needle එක අවසානයේදී අපිට අවශ්‍ය විදිහට අපේ client ගේ skin එකට pigments deposit කරලා දෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ අපි කලින් කතා කරපු factors හතරම දැන් අපි මේ කතා කරන correct needle එකත් එක්ක කොච්චර link වෙනවද කියලාත් ඒ වගේම ඒවා එකකට එකක් second වෙන්නේ නැතුව එකම level එකේ සම්බන්ධ වෙලා තියෙන factors කියන එකත්. ඉතින් tattoo එකක් කරද්දී අපිට අනික් factors වගේම ගොඩාක්ම වැදගත් වෙන දෙයක් තමයි මෙන්න මේ correct needle එක කියන්නේ. ඉතින් මේ correct needle එක අපිට කරන්නේ මොන වගේ දෙයක්ද කියලා අපි බලමු. ඉතින් ඔයාලා කරන tattoo එකේ pattern එක ඒ වගේම ඒ pattern එකේ තියෙන details ඒ වගේම ඒ pattern එකේ තියෙන line work, shading ඒ වගේම color packing වලදී ඒ tattoo patterns වලට match වෙන හරිම correct needle එක ඔයාලා තෝරගෙන ඉන්න එක ඔයාගේ tattoo එක අඩුම කාලයකින් finish කරන්නත් ඒ වගේම ඔයාගේ client අඩුම skin level damage එක තියාගන්නත් helpful වෙනවා. tattoo එකේ saturation ඒ වගේම sharpness වගේ දේවල් වලටත් මෙන්න මේ correct needle එක කියන එක හරියටම ඔයාලට උදව්වක් වෙනවා. ඉතින් මෙන්න මේ tattoo needles කියන කතා කරද්දී guys මේ tattoo needles කියන subject එක මේ වගේ පුංචි episode එකකින් cover කරන්න අමාරුයි. ඒක නිසා අපි මේ tattoo needles වල considerations මොනවද ඒ වගේ වෙන්නේ මොනවද කියන එකත් ඉස්සරහා segment වලදී අපි ඔයාලට අනිවාර්යයෙන්ම අරගෙන එනවා. ඉතින් අපි මේ කලින් කතා කරපු factors හතර වගේම correct needle එක කියන එකත් ඔයාගේ tattoo එකේ final outcome එකට දෙන්න ඕන look එකට කොච්චර helpful වෙනවද කියලා ඔයාලට දැන් පේනවා ඇති. ඉතින් guys අපි දැන් factors පහක් ගැන කතා කරලා ඉවරයි. ඒ factors පහ කොහොමද link වෙන්නේ කියලාත් ඔයාලා දැන් understand කරගෙන ඉවරයි. ඊළඟට අපි කතා කරන්න යන්නේ අපි ඔයාලට ගේනවා කියපු bonus factor එක ගැන. ඒ bonus factor එක තමයි tattoo inks. ඉතින් guys අපි මේ bonus factor එක විදිහට tattoo ink එක ගැන කතා කරන්න හිතුවේ මොකද කෙනෙක්ට හිතන්න පුළුවන් අපි මේ කලින් කතා කරපු factors පහම හොඳට තියෙනවා නම් අපිට බාලා ink එකකින් වුණත් අපේ මේ tattoo එක ගොඩ දාගන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් එහෙම ගොඩ දාගන්න කිසිසේත්ම ඉඩක් නැහැ කියන එකත් අපි ඔයාලට මේ වෙලාවේ මතක් කරනවා. මොකද බාලා ink එකක් කියන්නේ සහ branded ink එකක් කියන දෙක අතරේ ලොකු වෙනස්කම් සහ වාසි අවාසි ගොඩක් ಜಾති තියෙනවා. ඉතින් අපි ඒ දේවලුත් ඉස්සරහට එන segment වලින් කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් guys correct ink එකක් pick කරද්දී ඔයාලා බලන්න ඕන දේවල් කීපයක් තමයි මේ ink එකේ safety එක කොච්චරද කියන එක, ඒ වගේම මේ inks වල තියෙන viscosity levels මොන වගේද, ඒ වගේම මේ inks වලින් ඔයාලට deal කරන්න තියෙන්නේ මොන වගේ client base එකක් එක්කද කියන එක සහ මේ ink කොච්චර දුරට ඔයාගේ tattooing style එකත් එක්ක වැඩ කරනවද කියන වගේ දේවලුත් ඔයාලා correct ink එකක් pick කරද්දී හොඳටම බලන්න ඕන කාරණා කීපයක්. ඉතින් අපි inks ගැනත් වෙනම segment එකකින් කතා කරන්න අපි ඉස්සරහට ලෑස්ති වෙලා ඉන්නවා. මොකද මේ inks ගැන මේ වගේ short program එකකින් cover කරන්න හැකියාවක් නැති නිසා. ඉතින් guys අපි මේ කලින් කතා කරපු factors පහත් එක්ක මේ correct tattoo ink එකත් ගොඩක්ම most important කියන එක ඔයාලට දැන් තේරෙනවා ඇති. ඉතින් guys ඔයාලගේ tattoo එකේ outcome එක fine look එකක් තියෙන්න නම් මේ අපි කතා කරපු 5+1 factors ඔක්කොම side තියෙන්න ඕන කියන එක ඔයාලට දැන් තේරෙනවා ඇති. ඉතින් guys අපි මේ කතා කරපු factors වලින් ඔයාලට මොන හරි mistakes ඇති වෙලා තියෙනවා නම් ඒවා ඔයාලට monitor කරන්න පුළුවන්. ඒ වගේම ඒවයින් දැන් avoid වෙන්නේ කොහොමද කියලා ඔයාලට යම් idea එකක් ඇති කියලා අපි හිතනවා. ඉතින් ඒ වගේ දේවල් වලින් ඔයාලගේ technical පැත්ත upgrade කරගන්න පුළුවන්. Okay guys ඉතින් අද අපි කතා කරා ඔයාගේ tattooing වල main outcome එකට බලපාන factors 6ක් ගැන. ඉතින් මේ factors links වෙන්නේ කොහොමද කියන එක ගැනත් ඔයාලා දකින්න ඇති.
ඉතින් අපි හිතනවා guys මේ එපිසෝඩ් එක ඔයාලට ගොඩක් හෙල්ප්ෆුල් වෙන්න ඇති කියලා. ඒ වගේම අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. bell icon එක click කරලා තියාගන්න. අපි තවත් interesting මේ වගේ videos දිගටම ඔයාලට අරන් එන්න ready වෙලා ඉන්නවා. social media වලත් අපිව ඔයාලට follow කරන්න පුළුවන්කම තියෙනවා. මේ පල්ලෙහෙන් පේන විදිහට Facebook නම් අනුරුද්ධ කෞශාල් කියලාත්, ඒ වගේම Instagram හරහා join වෙනවා නම් Best Coast Tattoo Studio Sri Lanka කියන name එක විදිහට. ඉතින් අපේ work portfolio එකත් ඔයාලට social media හරහා බලන්න පුළුවන්කම තියෙනවා. ඒ social media වල links පහලින් අපි description එකේ add කරලා තියෙනවා. Okay guys, ඉතින් ඔයාලට ඔයාගේ ideas, ඒ වගේම comments, ඒ වගේම ඉස්සරහට මොන වගේ දේවල්ද අරගෙන එන්න ඕන කියලාත් ඔයාලට අපේ comment section එකේ drop කරන්න පුළුවන්. ඉතින් මේ වගේම තවත් interesting segment එකකින් අපි ඉක්මනටම හම්බෙමු guys. මේ West Coast Tattoo Studio